Heads up! Enemy dropping close! අප සමග පොඩි හොරකමක්. මම පොඩ්ඩක් දුරින් තමයි ඉන්නේ. මොකද මම කවර් කරේ නෑ නිසා. ඇයි? මම දුරින් ඉන්නේ. Follow me. ඇයි? දැන් මට විසිය මට උදව් වුණා. අනේ මම Got a gun! මට තියෙන ඔටෝ එයිම් තියෙන සක්කිලි කඩ. හරි සර්, මම ඩවුන් සර්. Good job. ඔය ඇටැක් කරද? ඔව් මම විනාශ. Cool down. අපූර්ව වැඩ. සර්, අපේ අරමුණ මොකක්ද මේකේ දැන්? පළවෙනි ස්ථානය ගන්න, ලබා ගන්න. බූයා එකක් ලබා ගන්න. ප්‍රථම ස්ථානය බූයා. වෙන්න වෙඩි තියෙන පරෙක්. අන්න අර ගොන් ගැරුවා. අපි නටමු නටමු. Follow me. නටමු නටමු. අන්න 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 පරවේසි ගහනවා අන්න. ශාන් අන්න පරවේසි බා එළවනවා බං. අඩෝ අඩෝ පුත්තෝ. මට AK47 එකක් හම්බුණා. අඩෝ පුත්තෝ මට වෙඩි කියන්නේ කැරි මොක වැඩ. ඕකේ සර්, මට දැන් ආයුධ මේ පොන්න වේසි මව ඇටැක් Need කරා. equipment. දැන් මම එනවා අපි ගමු මේ. එයා හිතන් ඉන්නේ එයා වැඩ කියලා. ඇයි? ඇයි? අන්න let's go sir. අපි අපේ ටීම්මේට් ලව දාලා අපි යන් ඉස්සරහට ඉදිරියට. මම එක්ක නෑ. මාත් සමග එන්න සර්. ඇයි? අන්න මට වෙඩි තියෙනවා පොන්නේ. සර්, මට ස්නයිපර් එකක් තමා තියෙනවා මට. සර්, මැඩ් පැක් එකක්. සර් මට RPG එකක් ලැබුණා. යකෝ මට ආයුධ නෑ සර්. සර් මට බිත්තිය තියෙනවා, බිත්තිය සර් උදව් කරපන්. අඩෝ පුත්තෝ. හරි හරි බය නෑ. Follow me. මම ඉන්නවා. Head there. Quadra kill. යාළුවනේ සබ්ස්ක්‍රයිබ් කරන්න මතක තියාගන්න. ඔයා කෙල්ලොන්ට කැමති නැත්තම්. කොල්ලොන්ට විතරක් කැමති නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයගොල්ලෝ බත් කරන හරි කමෙන්ට් කරන්න. ඉතින් යාළුවනේ මං කියලා දෙනවා ගෑනු ළමයින්ට ටෙක්ස්ට් කරන්න පුළුවන් මෙතඩ් වගේ. අන්න අන්න පරවීස කරගත්තා. ඔටෝ ෂොට් කිලින්. සර් මං රෙසරෙක්ට් කරනවා. අන්න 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 පොන්න වේසි පොන්න වෙඩි ෂිට් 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 මං පැන ගන්නවා. සර් සර් මං පැන ගන්නවා. මැඩ් කිට් වලින් හීල් කරනවා. සර් සර් මං හිතුවා ග්‍රයින්ඩ් කරනවා ඇති සර්. සර් මෙයා හොඳටම ප්‍රැක්ටිස් කරලා ඇති සර්. මොකද දන්නේ? එයා හොඳටම ප්‍රැක්ටිස් කරලා වගේ සර් මේ ගේම් එකට. අන්න අන්න ඉන්නවා අන්න ඉන්නවා. Killing spree. Sir ඇයි මේ අපි මේ PUBG අන්න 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 වෙඩි තියෙනවා අන්න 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 සර් පලයන් පුත්තෝ. Thanks. චුට ඉඳපන් පුත්තෝ. හීල් කරන්න ඕනේ. Follow me. Thanks. ඔව් සර් ෆෝට්නයිට් කියන්නේ මොකද්ද සර්? සර් හීල් කරා සර් නැගිට්ටද? අපි දෙන්න විතරයි ඉන්නේ.. දෙන්න විතරයි ඉන්නේ. රීග්‍රූප් වෙන්න. සර් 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 අපි හීල් වෙන්න ඕනේ සර්. සර් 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 පලයන් පලයන් පුත්තෝ. හරි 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 බඩු හරි බඩු හරි බඩු හරි. බිස්මිල්ලා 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 බිස්මිල්ලා. සර් සර් දුවපන්. යකෝ මං විතර. යකෝ මං විතර තියෙන්නේ දෙන්නයි. Please carry, please carry. Sir තව 12 ඉන්නේ sir, you got this. නෑ සර් දෙන්නයි ඉන්නේ. අනේ බූයා එක ළඟයි සර්, සර්. සර් මං බයයි ඒත් සර් මං වැරදිලා මිස් වුණොත් එහෙම මං බිල්ලා ගේමින් වර්ස් කරනවා. අම්මට සිරි පිටියක් තිබ්බනේ පිටියක් තිබ්බනේ. අඩෝ අඩෝ මගේ බුලට් නෑ බං. මට තවත් බුලට් ඕනේ සර්. සෙකන්ඩ් පෑන් එක. සර් සර් මම ඇත්තම කිව්වොත් කලස්ම ගලවලා ගන්න සර්. සර් සර් මං දුවනවා සර්. සර් ස්ටෝම් එකට බූස්ට් එක දාන්න බූස්ට් එක දාන්න. Still on cooldown. මං දුවනවා සර් මං දුව අඩෝ හුත්තෝ මට පනින්න දීපන් මං කැරි බල්ලා. අන්න දුවනවා අම්මට සිරි හුත්තෝ. ෂිට් අඩෝ හුත්තෝ. නෑ මේක ටීම් එක ටීම් ටිප්ස් ටීම් අපි හොඳට ගැහුවා සර්. අපි හොඳට ගැහුවා. It's okay sir, it's okay. අර පරවේසිව රිපෝට් කරපන්. සර් මගේ බොක්ස් අන්න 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 වෙඩි තියනවා. අන්න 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 වේසි මට වෙන අන්න අන්න මාව ඩවුන් කරා හුත්තෝ. මට මට බොක්ස් දුන්නේ නේ. අඩෝ රිවයිව් කරපන් හුත්තෝ. එතන හිටපන් ඉතින්. ආ මට Help me! Revive කරලා තිය පරවේසි. Thanks. අඩෝ අඩෝ උඹේ තුවක්කුව අම්මට සිරි බෙට්ටක් දැම්මා. මොකද්ද මේ රතු පාට හෙලෝ? යකෝ මම හීල් කරනවා හුත්තෝ. දැන් අපේ ටීම් එක ඩවුන් අපි උදව් කරනවා. ඇයි? මොකද අපි දෙන්න විතරයි මේක ගහන්නේ. එන්න සර් එන්න සර් එන්න සර්. අඩෝ මේ මොනවද බං මේ ෆිජට් ස්පිනර් එක? Get in, get in. අඩෝ මං නගින්නේ කොහොමද හුත්තෝ? Oh. යන් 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 ත්‍රී වීල් එකේ යන් යකෝ මල්ලි මල්ලි පල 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 හුත්තෝ. අම්මෝ. අඩෝ සර් දැක්කද ලිෆ්ට් සර් මම ලිෆ්ට් කරනවා. අම්මට සිරි බජාජ් එක කියන්නේ යා. අපි ටිකක් ගමු. අනේ enemy enemy enemy. අඩෝ මං නෝ ස්කෝප් කරන්න බං ෆෝන් එක. අනේ වෙස්ට් එන්න වෙස්ට් එන්න මේ බස්නාහිර බස්නාහිර බස්නාහිරට එන්නකෝ ඔයා නැත්නම් මට ඒක බස්නාහිර පළාට එනවා. අනේ තියෙනවා. අම්මා බූයා එකක් ලබා ගත්තා යාළුවනේ. I carry මට තමයි මැරුවේ. හොඳ ළමයා හොඳ ළමයා. ඉතින් යාළුවනේ ඕගොල්ලන් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයා අම්මට ආදරේ නම් තාත්තට ආදරේ නම් මේ සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරන්න. That helped me work up my appetite. නිවන. Mukbang time! බලන්න අපි තමයි වැඩියෙන්ම උදව් කරලා තියෙන්නේ සර්. ඔයා පහක් අරන් තියෙනවා මං හතරක් අරන් තියෙනවා. සර් මේ හුත්තොන්ව රිපෝට් කරමු අපිට උදව් කරපු නැති හින්දා. මම එක මම එක මම රිපෝට් කරන මේ හුත්තව. මට ලයික් එකක් දාන්න..